Hristos vahansei tule maa premavanta sahodara sahodareni. Adha davasedi api Jesus Christus swamin vahansege Sri kurusiye dharma gunayan me dina kihipe puravatama api menehi kala. Adha api menehi karanne e kurusiye tulin un vahanse penna dunnavu puja veemai maha yagika puja veemai. Iden api ma venuven jeevitaya pudadun swamin vahanse eun vahansege aadareyai pennun kale kurusagasedi puja veema tulin api gayana karamu ma oba venuven mage jeevitaye pudadun api saprasade swamin vahanseva api medata api kandawa ganimu memma Mage jeevite pudadunna kurusi oba venuven madunvinda e obata adare nisa ma obata adare nisa mage jeevitaya ma kurusi pudadunna mage jeevitaya ma kurusi pudadunna නැමැද අයදිමු කම කුරුසියේ පාමුලේ උවැඳ වැටි අයදිමු කම කුරුසියේ පාමුලේ ඔබ දෙපා නැමැද අයදිමු කම කුරුසියේ පාමුලේ වැදවැටි අයදි මුඛා කුරුසියේ පාමුලේ මගෙ දෑත පා සිදුරුනා කුරුසියේ මගෙ ලය පැලිලා රුධිරය ගැලුවා ඒ ඔබට ආදරේ නිසා මා ඔබට ආදරේ නිසා mage jeevitaya ma kurusiye pudadunna mage jeevitaya ma kurusiye pudadunna නැමැද අයදිමු කම කුරුසියේ පාමුලේ උවැද වැටි අයදිමු කම කුරුසියේ පාමුලේ
de pane mete aia de mucama curusie pamule uede meti aia de mucama curusie pamule ob de pane mete aia de mucama curusie Wende veti ayeti mukama kurusi wamuli. Premante sahodare sahodarini, Jesus Christus wahansege sri kurusiye dharmathavayan dharma gunayan api menehi karaddi magen kihipa denek me ahuwa ammu mechchara godak Jesus-ge kurusiye dharma gunayan tiyenoda kiyala tawat tiyenawa manda e nisa tamai shudo paulutuma kiwwe ma oba athara sitiyedi mage ekama adisthaniye uye an hama deyakma amataka kara Jesus Christus wahanse saha un wahansege kurusa gatawima gana pamanak sitima e nisa api den මේ දින 40 hari අඩකට වැඩිය ඇවිල්ලා තියෙන්නේ දවසින් දවස උන් වහන්සේගේ වචනය තුල මහා පුදුමාකාර ලෙස මාවත් ඔබවත් අපි හැම කෙනෙක්වම ශක්තිමත් කරනවා උඟක් අය ලොකු ගමනක නිරත වෙනවා අධ්‍යාත්මික ගමනක නිරත වෙනවා මේ දින 40 අත්දැකීම සමග ඒ නිසා ඒ අපිට ලැබුණු ඒ සෑම වරප්‍රසාදයක්ම සිහි කරලා සමරා බැතින් ඒ ලද ආශිර්වලට අපි උන් වහන්සේට මෙසේ ස්තුති කියමු ප්‍රශංසා කරමු Praise the Lord. Praise the Lord. Praise the Lord. Praise the Lord. Mahime veva. Mahime veva. Mahime veva. Samra beti lad asiri samidun guna gayamu melese ulvaya naga vesasun karau tuti gita gayami melese tuti prashansa tuti prashansa tuti prashansa tuti prashansa Tutti prashansa, Advedana kini dalniva jivaya labadun samida vasasoniti pratigiromi herida muvase vasatosin tuti prashansa tuti prashansa tuti prashansa tuti prashansa Up
kale tani hu kale ap at noharina samida sadhan sitin tuti gidami kayamu vasasa giyadri tuti prashansa tuti prashansa tuti prashansa tuti prashansa Apjeevayai, apshak. Iyai samidun sindhelu sirile Suvaran siti vasasum hali ekvi Kayamu tuti mirisi Tuti prashansa, tuti prashansa Tuti prashansa, tuti prashansa Tuti prashansa, tuti prashansa Tuti prashansa, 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 tuti prashansa. Swamin Vahanse Oba Samaga Vanasekwa Oba Samagada Vanasekwa Shudhavara Jwantumage Soba Ranche Tungani Parichede Dase Seta Dahata Dakwa Divyan Vahanse Loketa Kotaram Premakala Sekda Kivot Swaki Eka Jataka Putrayana Nuvada Lovata Deva Vadala Seka Ise Kale Un Vahanse Kerehi Adahana Silu Dinama Vinashanavi Sadatana jivane labana pinisaya. Divyan Vahanse Swakiya Putrayanan lovata evavadale Lokya vinishakarna pinisa nova Un Vahanse karna kotagena Lokya galavanu labana pinisaya. Un Vahanse adaha ganna vinishakarna nolabbe Adaha noganna Divyan Vahanse ge Eka jataka putrayanan adaha noganna bevin දැනටම විනිශ්චය ලබා ඇත. සමිදානන් වහන්සේගේ ගැළවීම දායක සබාරංචි නම් මෙසේය. ක්‍රිස්තුනි ඔබ වහන්සේට ප්‍රශංසා වේවා. සුගත් සුරේඳුනි ස්පර්ශ කළ මැන මුවට නැගෙන සෑම වදන සිතට නැගෙන සෑම සිතුවිලි සුදක් බලයෙන් පිරිතිරේවා සුදක් සත්වර ඔබ Christus Vahanse Tulama Premont Sahodara Sahodreni Jesus Christus Vahanse Ge E Maha Yagika Pujava Ehi Divyan Vahanse ගේ ආදරය ගලා එන කරුණ කාරණා 12ක් ඉදිරිපත් කරනවා පළවෙනි එක තමයි Jesus sacrifice shows God's love ඒ උන්වහන්සේගේ මහා ජීවිත පූජාව තුලින් පෙන්වුම් කෙරුවේ දෙවියන් වහන්සේගේ ආදරයයි දෙවියන් වහන්සේ ලෝකයට කොච්චර ප්‍රේම කළාද කියනෝ නම් උන්වහන්සේගේම ඒක ජාතක පුත්‍රයාණන්ව
මෙලොකට වරෝ. දෙවෙනි කාරණේ තමයි Jesus' sacrifice shows God's grace and mercy. දෙවියන් වහන්සේගේ වරප්‍රසාදය සහ දේව දයාව පිළිබිඹු කරන යාගයක් බවට පත් වෙන උන්වහන්සේගේම යාගය. දැන් අපිට සඳහන් කරන රෝම ලිපියේ 5 8 සිට කියනවා අප උදෙසා ඇති දෙවියන් වහන්සේගේ ප්‍රේමය ප්‍රත්‍යක්ෂ වන්නේ අප පෞකාරයන්ව සිටියදීම ක්‍රිස්තුස් වහන්සේ අප උදෙසා දිවිපෙදූ බැවිනි. ක්‍රිස්තුස් වහන්සේගේ යාගික රුධිරය හේතුවෙන් දමිටු බවට පමුණුනු ලැබ උන්වහන්සේ කරුණ කොටගෙන දේව උදහසින් මිදීම ගැන අපට වඩා සහතිකය. අපි සතුරන්ව සිටියදීම දේව පුත්‍රයාණන්ගේ මරණය නිසා උන්වහන්සේ සමග සමගී කරනු ලැබුවෙමු නම් එසේ සමගී කරනු ලැබුව අපි දැන් ඊටත් වඩා ක්‍රිස්තුස් වහන්සේගේ ජීවිතය නිසා ගැළවීම ලබමු. එතකොට අපිට දෙවියන් වහන්සේත් එක්ක අපිව නැවත එකතු කිරීමක් මෙහිදී අපිට දකින්නට ලැබෙනවා. ක්‍රිස්තුස් වහන්සේගේ මේ මහා උතුම් යාගය කරන කොටගෙන අපට ඇතිවෙච්ච වරප්‍රසාද. තුන්වෙනි කාරණේ තමයි Jesus' sacrifice shows our security in God. Then me unwahansege me jeevitha poojawa tulin deviyan wahanse tula api surakshita vela thiyeno. Api surakshita karala thiyeno. Then balanna Hebrew lipi apita 9:12 sandahan wenawa unwahanse eluwangeth wassangeth leyin nova tamangema leyin apu udesa sadathana විමුක්තිය ලබා දීමට සදාටම එකවරක් සුද්ධස්ථානයට ඇතුළු වූසේක මන්ද වත්පිළිවෙත් අනුව පවිත්‍රයයි සලකන අය මත එළුවන්ගේ ගොනුන්ගේ ලේද එළුවැස්සයන්ගේ අලුද එසේමෙන් ඔහු පාරිශුද්ධ ලබන්නහුය. එසේනම් ජීවමාන දෙවියන් වහන්සේට සේවය කරන පිණිස ඔබගේ හෘද සාක්ෂිය නිෂ්ඵල ක්‍රියාවන්ගෙන් පිරිසුදු කරනු ලැබීම සදාතන ආත්මයන් මගින් තමන්ම කැලලක්වත් නැතුව දෙවියන් වහන්සේට පූජාව ක්‍රිස්තුස් වහන්සේගේ ලේ කරන කොටගෙන ඊටත් වඩා අපිව පාරිශුද්ධය කරාගෙන යහිලා තිනවා. එතකොට දැන් මේ ජීවිත පූජාවේ විශේෂත්වය තමයි යාගයතුන් වහන්සේ පඳුරත්තුන් වහන්සේ පූජකයතුන් වහන්සේ එතකොට අපිව දෙවියන් වහන්සේ තුල සුරක්ෂිත කරලා තිනවා මේ තුලින්. හතරවෙනි කාරණය තමයි Jesus sacrifice shows an example of humility. ඉකෙන උන්වහන්සේගේ මහා බහැපත්කමක් එතනදී පෙන්වන් කරනවා මේ ජීවිත පූජාව මගින්. අපි මං කලිනුතබත් එක්ක මෙනෙහි කළා පිලිපිලිපියේ දෙවෙනි ලිපියේ සඳහන් වෙනවා උන්වහන්සේ දෙවියන් වහන්සේගේ ස්වරූපය දරුව නමුත් එය තමන් විසින් තබා ගත යුතු වස්සුවකයි නොසිතා එය ඉවතලා වහලෙකුගේ ස්වරූපයෙන් අපහා සමාන මිනිසෙක් වුණා. උන්වහන්සේ පහත් වී කුරුසයේ මරණය දක්වා පහත් වී කීකරු වූසේක කියලා. ඉතින් දැන් බලන්න මෙතනදී අපිට පේනවා එතකොට ඒ මහා ජීවිත පූජාව තුලින් පිළිඹුව කරුවේ උන්වහන්සේගේ බහැපත්කමයි. පස්වෙනි කාරණේ තමයි Jesus sacrifice purifies us. දැන් උන්වහන්සේගේ මේ මහා ජීවිත පූජාව තුලින් අපිව පිරිසිදු කරලා තියෙනවා. හීබ්‍රු ලිපියේ 9:14 අපිට ඒවා ප්‍රකාශ කරනවා. මන්ද උන්වහන්සේ කෙරෙහි අදහන්නන් අදහන සීලු දෙනාවම උන්වහන්සේ වෙන් කරලා අරගෙන තියෙනවා පාරිශුද්ධත්වයේ කරා. Jesus ඊට පස්සේ 6 වෙනි කාරණේ අපිට කියනවා Jesus sacrifice pays the price for freedom. එතකොට උන්වහන්සේ අපිව නිදහස් කරලා තියෙනවා. පාපේ මිල ගෙවලා තියෙනවා උන්වහන්සේ. කොරින්ත ලිපියේ සඳහන් කරනවා ඔබ හැම මිලයකට ගත් අය වන්නෝය. ඔබ ඔබටම අයිති නැත. ඔබ මිලයකට ගත් අය වන්නෝය. එතකොට උන්වහන්සේ කුරුසියේදී පාපේ මිල ගෙවලා තමයි අපිව මිලයට ගත්තේ. He paid the ransom at the cross to free us. එතකොට අපි වහලුන් හැටියට ඉන්නට නෙමෙයි අපි නිදහස් අය හැටියට ඉන්නටයි. හත්වෙනි කාරණේ අපිට ඉදිරිපත් කරනවා Jesus sacrifice was pleasing to God. එතකොට ඒ Jesus වහන්සේගේ
ඒ ජීවිත පූජාව දෙවියන් වහන්සේට දෙවියන් වහන්සේට ප්‍රසන්න වූ යාගයක් බවට පත් වෙනවා. දැන් බලන්න දෙවියන් වහන්සේ බලාපොරොත්තු වුණා හුඟක් අයගෙන් උන් වහන්සේ තෝරාගත් අයගෙන්. නමුත් ඇතැම් අයට ඒ දෙව කැමැත්ත ඉෂ්ට කරන්නට බැරි වුණා. යක්ෂයා බලවත් වුණා. නමුත් අපිට ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ ගැන කතා කරද්දී උන් වහන්සේ එදා ජොර්දන් නදීදී ඒ දුන්නු ප්‍රසන්න භාවය මේ මාගේ ප්‍රේමවන්ත පුත්‍රයානෝය මම ඔබ කෙරෙහි ඉතා ප්‍රසන්නයි කියලා කිව්වා. ඒ පුත්‍ර භාවය තමයි මම ප්‍රේමවන්ත සහෝදර සහෝදරයනි අපිට පේනවා ජේසුස් වහන්සේගේ මේ මහා ජීවිත පූජාව තුළ දකින්න ලැබෙන්නේ. හොඳයි මම අද දවසේදී මෙතනින් නතර කරනවා. ඊළඟ දවසේදී ඉතුරු කොටස් ටික ඔබත් එක්ක බෙනෙහි කරනවා. එසේනම් මේ ජීවිත පූජාව තමයි මා ප්‍රේමන්ත සහෝදර සහෝදරයනි හැම සුද්ධ වූ දිව්‍ය පූජා යාගයකදීම අපි අත්දකින්නේ. සෑම දිව්‍ය පූජා යාගයකදීම සුද්ධ වූ දිව්‍ය පූජා යාගයකදීම අපි අත්දකින්නේ මේ මහා ජීවිත පූජාවයි. එතකොට ඒ මහා ජීවිත පූජාව තල් තුළ තමයි ක්‍රිස්තියානි අපගේ අධ්‍යාත්මය ගොඩනගලා තියෙන්නේ. කවුරු හරි කෙනෙක් කියනවා නම් මම ක්‍රිස්තුස් වහන්සේව අදහනවා. මම ක්‍රිස්තුස් වහන්සේව විශ්වාස කරනවා. හැබැයි කවදාවත් දිව්‍ය පූජාවකට සහභාගී වෙන්නේ නැහැ. එතකොට මොකද සිදු වෙන්නේ? එතන ඔහු කරන්නේ බොරුවක්. එතකොට මේ මහා යාගික පූජාව තුළ මුළු විශ්වයම එකතු කළා. අන්න ඒ නිසා තමයි මෙහි තියෙන විශේෂත්වය තමයි එදා ජේසුස් වහන්සේ කල්වාරි යාගයේදී ඒ සිදු කළ මහා ජීවිත පූජාව අද ලෝකේ කොහේ හරි තැනක හැම තප්පරයකදීම කොහේ හරි තැනක ලෝකේ සුදු දිව්‍ය පූජා යාගයක් සිදු වෙනවා. එනිසා තමයි කල්වාරියේ කුරුසෙන් කියන ගීතිකාවේ මම සඳහන් කරලා තියෙන්නේ නිරන්තරයෙන් නොවේලමින් ගලන්නේ එළයයි. ඒ කියන්නේ ඒ මහා ජීවිත පූජාව තුළින් උන් වහන්සේ ඒ ගැලුවා වූ ඒ අමිලසරේ රුධිරේ එදා ඉඳලා මේ මොහොත දක්වා හැම තප්පරයක් පාසාම ලෝකේ කොහේ හරි තැනක ඒ සුදු දිව්‍ය පූජා යාගය සිදු වෙනවා. ඒ තුල තමයි මේ ලෝකේ පැවැත්ම සිදු වෙන්නේ. එසේනම් උන් වහන්සේ ඔබට මට අපිට අද දවසේදී මේ සුද්ධ වූ යාගයට පංගුකාර වන්නට අපිටත් ඇරයුම් කරනවා. දැන් අද හුඟක් වෙලාවට අපි දකිනවා දිව්‍ය පූජාවට ආපුවාම එහි ගරුත්වය කෙලෙසෙන ආකාරයෙන් අපේ තරුණ දූපතුන් හැසිරෙන විදිහ. සමහර විට අපි දකිනවා මේ දිව්‍ය පූජාව යනවා මේ මහා උන් වහන්සේ මේ අපිව ගලවන්නට අපිව පාපයෙන් නිදහස් කරන්නට අපිට දුන්න මේ උතුම්ම වරප්‍රසාදී මේ මොහොත ප්‍රතික්ෂේප කරලා දෙවස්සානෙන් එළියට ගිහිල්ලා සමහරට සෙලියුලර් ෆෝන්ස් තියාගෙන ඒවල වැඩ කටයුතු කරන්නේ. සමහරක් අය පූජා වෙලාවේ වෙන වෙන දේවල් ගැන හිත හිත ඉන්නේ, කල්පනා කර කර ඉන්නේ. මොන පාපයක්ද එතන සිදු වෙන්නේ? මේකේ වටිනාකම ඔබට මට තේරෙන්නට ඕනේ. එතකොට පුංචි දරුවගේ ඉඳලා දෙමව්පියෝ ඒ දරුවට පොඩි කාලේ ඉඳලා උගන්වන්නට ඕනේ මේ දේවස්ථානයට ඇතුල් වුණාම සුද්ධ දිව්‍ය පූජා යාගයට සහභාගී වෙද්දී භක්තියෙන් සහභාගී වෙන්නට. සමහර අපේ දෙමව්පියෝ දරුවන්ගේ හුරතල් බලන්නේ මේ පූජාවට ඇවිල්ලා. දරුවව ඔහේ නිදල්ල ඇරලා ඒ දරුවා සෙල්ලම් කරන දිහා බල බල එයාගොල්ලෝ සතුටු වෙනවා. ඒ විතරක් නෙමෙයි දිව්‍ය පූජාවට ඇවිල්ලා තියෙන සමහරක් අයගේ භක්තියෙන් ඉන්න අයගේ අවධානයත් බෙදෙනවා. ඒතර මොකද්ද වෙලා තියෙන්නේ දැන් මෙතන? මොකද්ද අපි එතකොට මේ උන් වහන්සේගේ මහා පූජා වීමට කරන සාධාරණේ මොකද්ද? දැන් අපි දකිනවා සමහර අවස්ථාවලදී ඒ උන් වහන්සේගේ ගෞරවය කෙලෙසෙන ආකාරයෙන් කටයුතු කරන අවස්ථා. එනිසා මේ ධර්මගුණය පූජා වීම ඒක එතනින් අපේ ජීවිතයට ගත්තම දැන් අම්මා කෙනෙක් බලන්න, අම්මා කෙනෙක්
මොනතරම් පූජාවීමක්ද තියෙන්නේ. කල්වාරි ආගේ කැඩපත අම්මයි. ඒ අම්මා මුළු ජීවිතයම පූජා කරනවා දරුවන් වෙනුවෙන්. යාග වෙනවා. සමහර විට දරුවන්ට ඒක තේරෙන්නේ නැහැ. බලන්න උදේ හිට හවස් වෙනකන් අම්මා කෙනෙක් මොන යාග වීමක්ද වෙන්නේ කියලා. දැන් බලන්න අද තාත්තලා මේ අම්මලා තාත්තලා මොන තරම් යාග වෙනවද අද ජීවත් වෙන්නට. සමහරක් අය දැන් රියදුරන් තමුන්ගේ රස්සාව මහා පුදුමාකාර පූජා වීමක්. අද කවදාටත් වඩා මේ පූජා වීම කියන එක අපි දකිනවා. හැබැයි මේ රට පාලනය කරන ඒ අය තුල අපි දකින්නේ නැහැ එහෙම පූජා වීමක්. ඒගොල්ලෝ උත්සාහ කරන්නේ පූජා වෙන්නට නෙමෙයි පූජා ලබන්නට. ජේසුස් වහන්සේ පූජා ලබන්නට නෙමෙයි උන්වහන්සේ කැමති වුණේ. උන්වහන්සේ කැමති වුණේ පූජා වීමටයි. එදා උත්තම පූජකයින් ජුදා පූජකයින් ඒ අය පූජා ලබන්නට හිටපු පිරිසක්. නමුත් ජේසුස් වහන්සේ පූජා වුණා. උන්වහන්සේගේම ජීවිතයේ දුන්න කල්වාරි යාගේ කැඩපත අම්මා මොනතරම් අප වෙනුවෙන් පූජා වෙනවද? අපි මොහොතක් මෙනෙහි කරමු අම්මා කෙනෙක්ගේ ජීවිතය. කඩපත වූ අම්මා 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 කල්වාරියාගේ කඩපත වූ අම්මා අම්මා විඳ දරුවන් ඇති දැඩි කරලා පැසසුම නොව ගැරහුම ලබනා උරුස පාත්‍රයට කාඩිය මුසුවි දුක වලන අම්මා අම්මා කඩපත වූ අම්මා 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 කල්වාරියාගේ කඩපත වූ අම්මා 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 යාගික දිවියේ යාගය වූවබ මුළු තැන්ගේය මත් පූජාවි දරුවන් නොදෙසා දිවි පුද කරන යාගය මව අම්මා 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 කල්වාරියාගේ
පෙත වූ අම්මා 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 අල්වාරියාගේ කඩ පෙත වූ අම්මා වහන්සේ තුළම ප්‍රේමවන්ත සහෝදර සහෝදරීන් අද දවසේදී අපි විශේෂයෙන්ම කාර්මික හා තාක්ෂණික අංශවල සේවයේ නියැලී සිටින අය. දැන් මම තාක්ෂණයේ අද උපරිමයෙන්ම පාවිච්චි කරනවා මේ සෝභාරංචිය ස්වාමීන් වහන්සේගේ දහම ලොව පුරා පතල කරන්නට. අද මේ තාක්ෂණයම අපිට ඉවහල් වෙලා තියෙනවා. උන්වහන්සේගේ ධර්මය, ඒ කියන්නේ ස්වාමින් වහන්සේ කෙරෙහි පිපාසාවෙන් සිටිනවා මා පුදුමාකාර ජනතාවක් ලෝපුරා. අද මේ තාක්ෂණය තුළින් විශේෂයෙන්ම YouTube තාක්ෂණය, ඒ වගේම අන්තර්ජාල සමාජ ජාලාවන් ඔස්සේ, වෙබ් අඩවිය ඔස්සේ අද සම්පූර්ණයෙන්ම ඒ ස්වාමින් වහන්සේගේ දහම ලෝපුරා පතල කරන්නටයි අපට මේ පහසුකම් ලැබිලා තියෙනවා. ඉතින් මේ මම උපරිමයෙන්ම යොදා ගන්නවා. ඒ නිසා එවැනි කාර්යයන්හි නියාලේ සිටින හැම කෙනෙක්වම අපි ස්වාමින් වහන්සේට බාර කරමු. සප්‍රසාදේ ජීවමාන ස්වාමින් වහන්සේට බාර කරමු. උන් වහන්සේගේම දයතේ තබමු. සියල්ල කළ හැකි ස්වාමින් වහන්සේට අපි බාර දෙමින් යාඥා කරමු මේ මොහොතේ. විශේෂයෙන්ම මේ කාර්මික ක්ෂේත්‍රයන්හි නියාලේ සිටින හැම කෙනෙකුටම ඒ සඳහා අධ්‍යාපන කටයුතු කරන උසස් අධ්‍යාපන කටයුතු කරන ඒ සෑම කෙනෙකුටම ශුද්ධ ආත්මයන් වහන්සේගේ ප්‍රඥාව දෙන්නට කියලා, ශක්තිය දෙන්නට කියලා, ආලෝකය දෙන්නට කියලා, ඒ හැම කෙනෙක්වම ආලේප කරන්නට කියලා අපි ශුද්ධ ආත්මයන් වහන්සේට මෙසේ බාර කරමින් යාඥා කරමු. ආලේප කරන්න ශුද්ධ ආත්මයන්නි ඒ හැම කෙනෙක්ම මඩ පසු ඔබ ගායනා කරන්න. ඒ කාර්මික තාක්ෂණික ක්ෂේත්‍රයන්හි නියැලී සිටින ඒ සෑම කෙනෙක්වම ඔබ වහන්සේ ආලේප කරන්න සුදු ස්වාමිනි. ඔබ වහන්සේගේ දහම මේ ලෝපුරා පැතර යන්නට, එය ඔබ වහන්සේගේ සුභාරංචිය බෙදා දෙන්නට, ඔබ වහන්සේගේ ශක්තිය දෙන්න, ආලෝකය දෙන්න ස්වාමිනි. මට පසු ඔබ කියන්න. ආලේප කරනු මැනි ශුදාත්මෙනි අප සැවුම ආලේප කරනු මැනි ශුදාත්මෙනි අප සැවුම ශක්තිමත් කරනු මැනි ශුදාත්මිනි අප සැවුම ශක්තිමත් කරනු මැනි ශුදාත්මිනි අප සැවුම. ඒ වගේම කාර්මික තාක්ෂණික ක්ෂේත්‍රයන්හි නියැලී සිටින හුඟක් අය ඉන්නවා. විවිධ ලෙඩ රෝග තුල ඉන්නවා. ඉසේ ආබාධ තුල, ස්නායුවල ආබාධ තුල පවිය මහන්සි තත්ත්වයන්ගෙන් පෙළෙන අය, දියවැඩියා රෝගයෙන් ආන්ත්‍රයිටිස්, වෙරිකෝස් වෙයින්ස්, ගැස්ට්‍රයිටිස්, සෙලුලයිටිස් වැනි රෝගවලින් පීඩා විඳින අය, අපි සප්‍රසාදේ ජීවමාන ස්වාමීන් වහන්සේට බාර කරමු. ඒ හැම කෙනෙක්වම ආලේප කරන්නට කියලා, උන් වහන්සේ ශක්තිමත් කරන්නට කියලා, සුවපත් කරන්නට කියලා. සුවපත් කරනු මැනි ශුදාත්මිනි අප සැවුම
අප සැවොම සුවපත් කරනු මැනේ සුදත්මිනි අප සැවොම අප සැවොම අපි දවසේදී මේ මොහොතේ අද දවසේදී ඔබ සප්‍රසාදී ජීවමාන ස්වාමීන් වහන්සේ වෙතගෙන ආයදීම උන් වහන්සේ ඉදිරියේ තබයි යාඥා කරන්න මේ මොහොතේ උන් වහන්සේට බාර කරන්න විශේෂයෙන් ඉසේ ආබාධ තුල ඇස්වල ආබාධ තුල පපුවේ මහන්සේ තත්වයන්ගෙන් පෙළෙන අය දියවැඩියා රෝගේ ආතරයිටිස් වෙරිකෝස් වෙන්ස් ගැස්ට්‍රයිටිස් සෙලුලයිටිස් වැනි රෝගවලින් පීඩා විඳින අය පපුවේ මහන්සිය හැතිය වකුගඩු වල ආබාධ දෑත් දෙපා වල හිරිය අපි ස්වාමීන් වහන්සේගේ දෑතේ තබමු සියල්ල කළ හැකි ස්වාමීන් වහන්සේට බාර දෙමි උන් වහන්සේ ඉදිරියේ අපි ප්‍රාතිහාර්යක් ඉල්ලලා ඒෂද ස්වාමීන් වහන්සේට අපි මෙසේ මොර ගසමු සිත ලෙඩ කරන රෝදුක් බියදුරලා වසංගතද පහවන ලෙස ඉහලින් නොවේ අභිමතය කතා පතනිමු අප සමීදුනි ඔබ ප්‍රතිහාරයක් පතනිමු අප සමීදුනි ඔබ සමීදුනි ඔබ උන්වහන්සේ ස්වර්ගෙන් පූපය උනට දෙව වදාළසේක සෑම ප්‍රබෝධයක් මේ අඩංගු වී ඇත්තේ යාඥා කරම්හ ත්‍රිඒක මහෝත්තම දෙවි පියාණනි වත නොවසිත ඉරාගෙන දැහැමි දිවියකට පිවිසෙන්නට මෙම චතාරික භාවනාව තුළ අප ගන්නා මෙම උත්සාහය වහන්සේගේ ශුද්ධාත්ම වරමින් පුරවා ශක්තිමත් කළ මැනව අපව පාපයට යොමු කරන යක්ෂයා ලෝකේ මාංශය ජය ගන්නට අපට ශක්තිය දුන මැනව මෙම වර ප්‍රසාදේ කාලය තුල දේව වචනේ තුල අපගේ අධ්‍යාත්මයේ ශක්තිමත් කර ගන්නටත් දැහැමි දිවියකට පිවිසෙන්නටත් අපට ඔබ වහන්සේගේ ශුද්ධාත්මා ලෝකය දුන මැනව ක්‍රිස්තුනි අපි ඔබ වහන්සේට නමස්කාර කොට සූති ප්‍රශංසා කරමු මග්නිසාදයත් ඔබ වහන්සේගේ ශ්‍රී කුරුසේ ඔබ වහන්සේ ලෝකය ගලවා ගත්සේක ආමේන් සප්‍රසාදී ජීවමාන ස්වාමීන් වහන්සේගෙන් ආශිර්වාදේ ලැබෙන මේ උතුම් මොහොතේ අපි බාර කරමු උන් වහන්සේගේ ආලේපණයට විශේෂයෙන්ම කාර්මික තාක්ෂණික සේවාවන්හි නියලී සිටින ඒ සැමට ශක්තිය දෙන්නට කියලා
Dari kurusin gelu rudirai nirantare nuvelimin galan වහන්සේ දේහෙන් කඩා හැරුණා වූ ඒ අමිල ශ්‍රී රුධිරය අපේ ගති අපේ සිතේ සෑම ත්වාලයක්ම සුවපත් කරමින් අපව බලගත කරන්නා වූ සුදෝ ස්වාමිනී ඔබ වහන්සේගේම අමිල ශ්‍රී රුධිරයෙන් අපව දෝණය කොට අපව සුවපත් කළ මැනව ඉරානුව සිත ඉරාගෙන හැරෙමු සුමගට මනස් තාපන වී මනස් තාපන වී වත ඉරානුව සිත ඉරාගෙන හැරෙමු සුමගට මනස් තාපන වී මනස් තාපන වී මමත් වෙට ඉඩදී කුහක කම රජ වී මමත් වෙට ඉඩදී කුහක කම රජ වී තිබෙන මාසිත ඉරා ගන්නම් සමිදුනේ තිබෙන මාසිත ඉරාගන්නම් සමිදුනේ වත ඉරානුව සිත ඉරාගෙන හැරෙමු සුමගට මනස් තාපන වී මනස් තාපන වී බලය තුලම රැඳී අවිදු අඳුර පිරී බලය තුලම රැඳී අවිදු අඳුර පිරී තිබෙන මාසිත ඉරා ගන්නම් සමිදුනේ තිබෙන මාසිත ඉරාගන්නම් සමිදුනේ වත ඉරානුව සිත ඉරාගෙන හැරෙමු සුමගට මනස් තාපන වී මනස් තාපන වී වත ඉරානුව සිත ඉරාගෙන හැරෙමු සුමගට මනස් තාපන වී මනස් තාපන වී
manas tapana vi